මේ වෙනකොට WhatsApp කියන්නේ හැමෝම වගේ යූස් කරන ඇප් එකක්. ඉතින් 2023 අවුරුද්ද වෙනකොට WhatsApp ඇප් එකට ලොකු අප්ඩේට් එකක් ඇවිල්ලා තිනා. ඒ තමයි මේ WhatsApp channel කියන අප්ඩේට් එක. මේකෙදි ඔයාලට පුළුවන් වෙනවා වගේම WhatsApp channel එකක් හදලා ඒ WhatsApp channel එකට ගොඩක් ලොකු members පිරිසක් එකතු කරගන්න. ඉතින් ගොඩක් අය කියන දෙයක් තමයි මෙන්න මේ WhatsApp channel කියන අප්ඩේට් එක එයාගේ WhatsApp එකට ආවත් එයාලටම කියලා WhatsApp channel එකක් හදාගන්න බැහැ කියන එක. ඉතින් හේතුව මොකක්ද කියලා මම මේ වීඩියෝෙදි කතා කරනවා. ඉතින් අපේ channel එක තාම subscribe කරුනේ නැති කෙනෙක් ඉන්නවා නම් දැම්මම subscribe කරලා එකතු වෙන්න පුළුවන්. com.lk YouTube channel එකේ දිගටම tech සම්බන්ධ වීඩියෝ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් channel එකට කවුරුහරි අලුත් කෙනෙක් ඉන්නවා නම් මම කලීෂා අපි වීඩියෝ එකට ගිහලා කතා කරමු මොකක්ද මේ WhatsApp app එකට ඇවිල්ලා තියෙන WhatsApp channel කියන update එක කියලා. ඉතින් මේ වීඩියෝත් එක්ක එක්කලා ඉන්නවට සුබ දවසක්. 2023 WhatsApp app එකට ආපු ලොකුම අප්ඩේට් එක ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඒ තමයි මේ WhatsApp channel කියන අප්ඩේට් එක. ඉතින් ඊට කලින් තාම channel එක subscribe කරුනේ නැති කෙනෙක් ඉන්නවා නම් දැම්මම subscribe කරලා එකතු වෙන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු WhatsApp channel කියන අප්ඩේට් එක මොන වගේද කියලා. ඉතින් ඔයා ඊට කලින් Play Store එකට ගිහින් බලන්න වගේ WhatsApp app එක අප්ඩේට් කරගෙන තියෙනවද කියලා. අප්ඩේට් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අප්ඩේට් එක දීලා ඔයා WhatsApp app එක open කරගන්න. හරි WhatsApp app එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේකේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා අප්ඩේට් එක දෙන්න කලින් WhatsApp app එක open කරා නම් ඔයාලට බලා ගන්න පුළුවන් උනේ chat status community call කියලා. මෙන්න මේ වගේ. ඉතින් ඔයාලා WhatsApp එකේ අප්ඩේට් එක දීලා WhatsApp app එක ඇතුළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නේ chat update community call කියලා. ඉතින් මෙන්න මේ status කියන එක මේ WhatsApp එකෙන් වෙනස් කරලා දෙනවා update කියලා. ඉතින් මේ update කියන එක ඇතුළට ආවට පස්සේ තමයි ඔයාලට මේ ඔයාගේ contact list එකේ ඉන්න ඇගේ status බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි ඉතින් ඔයාලට WhatsApp channel කියන මේ update එක බලා ගන්නත් පුළුවන් ඉන්නේ මෙන්න මේ update කියන එක touch කරගත්තයින් පස්සේ. ඉතින් මේ අප්ඩේට් කියන එක ටච් කරලා ඔයාලා මේ අප්ඩේට් කියන එකේ යටටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා find channel කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාලට මේ channel කියන අප්ඩේට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ උඩ තියෙන්නේ මම මෙන්න මේ විදිහට දැනට follow කරලා තියෙන channel ටික. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ find channel කියන එක යටතේ තියෙන මෙන්න මේ Mark Zuckerberg කියන එක්කෙනාගේ මෙන්න මේ channel එක open කරගන්න. හරි එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේගේ තමයි channel එකක් බලා ගන්න පුළුවන් ඉන්නේ channel එකක් ඇතුළට ආවට පස්සේ. ඉතින් ඔයාලට මෙන්න මේගේ channel එක follow නොකර මේ channel එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට follow කරන්න ඕන නම් මේ දකුණු අත පැත්තේ තියෙන මෙන්න මෙතන follow කියලා ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන ආයේ මේ bell icon එකක් තියෙනවා. ඉතින් ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මේකෙන් notification එනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි channel එකක් ඇතුළට ආවට පස්සේ බලා ගන්න තියෙන්නේ. හරි ඉතින් මෙන්න මෙතන Mark Zuckerberg කියන එකනාගේ නම උඩ මම මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතන channel එකේ admin වත් මේක ඉන්න කවුරුවත් ඔයාලට පෙන්වන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන විශේෂම දේ. ඉතින් ඒක ගොඩක්ම හොඳයි. මොකද නැත්තම් group එකක් හැදුවත් ඒ කෙනාගේ නම්බර් ඉන්නේ කවුද කියලා පෙන්නනවා මේ channel වල. එහෙම admin වත් කවුරුවත්ම පෙන්වන්නේ නැහැ. හිතන්න ඔයාලා මෙන්න වගේ channel එකක් follow එක අයින් කරන්න ඕන කියලා. කියන්නේ follow කරපේක cancel කරගන්න ඕනේ. ඒකට කරන්න ඕනේ ඔයාලා මෙන්න මේ නම උඩ මෙන්න විදිහට touch කරලා මෙන්න මේ following කියන එක මේ හරි ලකුණ තියෙන touch කරලා මේ unfollow කියන එකට දෙන්න. එතකොට මේ channel එක ඔයා follow කරලා තියෙනවා නෑ unfollow වෙනවා. හරි ඉතින් අද කතා කරන්නේ කොහොමද අපිටම කියලා channel එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාටම කියලා channel එකක් හදාගන්න කියලා. ඉතින් ඒකට ඔයාට මෙන්න මේ status තියෙන තැන යට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ. මෙන්න මෙතන තියෙනවා plus mark එකක්. ඒක මෙන්න මේ විදිහට touch කරගන්න. එහෙම touch කරගත්තට පස්සේ මගේ බලා ගන්න පුළුවන් වෙනවා create channel find channels කියලා. ඉතින් පෙලක් අය කියයි ඉතින් මගේ තියෙන find channels කියලා විතරයිනේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න දවස් 3-4කට කලින් තිබ්බෙත් මගේ මෙන්න මේ find channel කියලා තමයි. ඉතින් මම මේ අප්ඩේට් එක දීලා සතියක් දෙකක් වගේ යද්දි මට මේ create channel කියන එක හම්බුණා. ඉතින් ඔයාලත් මේ අප්ඩේට් එක දීලා සතියක් වගේ යද්දි ඔයාටත් මේ create channel කියන එක එයි. ඉතින් ඒ නිසා කිසිම අවුලක් නැහැ. ඔයාට කලබල වෙන්න ඕනේ නැහැ. මේ create channel කියන එක අනිවාර්යයෙන්ම ඔයාටත් එනවා. හරි දැන් බලමු ඔයාටම කියලා WhatsApp channel එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට මෙන්න මෙතන තියෙන plus mark එක මෙන්න මේ විදිහට touch කරගන්න. එහෙම touch කරගත්තා පස්සේ මෙන්න මෙතන තියෙන create channel කියන එක touch කරගන්න.
ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන යටම කොළ පාට බටන් එකක් තියෙනවා කන්ටිනියු කියලා. ඒකත් ටච් කරගන්න. එහෙම ටච් කරගත්ත පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙන්න මෙතන උඩම තියෙනවා channel name කියලා. ඉතින් ඔයාගේ WhatsApp channel එක හදා ගන්න ඕන නම මෙන්න මේ විදිහට type කරගන්න. ඉතින් මම මෙන්න මෙතන මගේ නම දෙනවා කියලා හිතන්න. ඉතින් ඔයාලට ඕන නම මෙන්න මෙතන type කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ යට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේකට description එකක් දාගන්න පුළුවන්. ඉතින් මම ඒකට මොකුත් දෙන්නේ නැහැ. ඔයාලට ඕන නම් එතන description එකක් හදා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ channel එකට profile එකක් දාන්න. ඉතින් ඒකට ඔයාගේ gallery එකේ තියෙන ෆොටෝ එකක් නම් මෙන්න මෙතෙන්ට දාගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා මෙතන ඔක්කොම හදාගෙන ඉවරනාට පස්සේ යට බලා ගන්න පුළුවන් වෙනවා කොළ පාට බටන් එකක් create channel කියලා. ඒක මෙන්න මේ විදිහට ටච් කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලට හදාගත්තු channel එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයා හදාගත්තු මේ channel එකේ නම තියෙන තැනට යටින් බලා ගන්න පුළුවන් වෙනවා මේකේ followers ලා ගන්න. ඉතින් දැන් මගේ මෙතන followers ලා 0යි කියලා පෙන්නන්නේ. ඉතින් මම මේක මේ වීඩියෝ එකේ ඔයාලට channel එක හදලා පෙන්නන්න ඕන නිසා තමයි මෙන්න මේක මම channel එකක් හැදුවේ. ඉතින් ඒ නිසා තමයි මෙන්න මෙතන followers ලා 0යි කියලා පෙන්නන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ ඔයා හදාගත්තු channel එකේ link එක copy කරගන්නේ කියලා. ඉතින් ඒකට මේ මෙතන නමට එහා පැත්තෙන් තියෙන මේ channel link කෙනෙකුට ටච් කරගන්න. එහෙම ටච් කරගත්තා පස්සේ මෙතන තියෙන copy link කියන එක ටච් කරගත්තට පස්සේ ඔයා හදාගත්තු මේ channel එකේ link එක copy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක social media වල share කරන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන යට බලා ගන්න පුළුවන් නම් මෙන්න වගේ message දාන්න පුළුවන්. ඉතින් ඊට එහා පැත්තේ මෙන්න මේක ටච් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතන තියෙන්නේ camera කියන එකයි gallery කියන එකයි විතරයි. ඉතින් වෙන කිසිම දෙයක් මෙන්න මේ channel කියන එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ මේක ටච් කරගත්තයින් පස්සේ. හරි ඉතින් මේ gallery කියන එක ටච් කරලා වගේ phone එකේ තියෙන photos videos මේකට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ channel කියන එක ගොඩක්ම ලොකු අප්ඩේට් එකක්. ඉතින් දැන් ඔයාලා මෙන්න මේ channel කෙනෙකුට මෙන්න විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. හිතන්න දැන් මේකට ඒ කියන්නේ followers ලා 10ක් 15ක් එකතු වුණා කියලා ඔයා හදාගත්තු මේ channel එකට. ඉතින් ඒ කට්ටියට මේකේ admin වත් මේක ඉන්න අයගේ නමක්වත් පෙන්වන්නේ නැහැ. ඒක ගොඩක්ම හොඳයි. ඉතින් එයාට මේක ඉන්න followers ලා ගන්න පෙන්නනවා. ඉතින් එයාට මේකේ admin වත් මේක ඉන්නේ කවුද කියලාවත් එයාට බලා ගන්න බෑ. ඒක ගොඩක්ම හොඳයි. හිතන්න ඔයාලා මේ හදාගත්තු channel එක ඔයාලට delete කරගන්න ඕන වෙනවා කියලා. ඉතින් ඒකට ඔයාගේ මේ නම ඒ කියන්නේ channel එකේ නම උඩ ටච් කරලා යටට ආවට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා delete channel කියලා. ඉතින් මේ delete channel කෙනෙකුට ටච් කරගත්තට පස්සේ ආයෙ යට බලා ගන්න පුළුවන් වෙනවා මේ රතු පාට බටන් එකයි delete කියලා. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන phone number කියලා තියෙනවා. ඉතින් මේක group එකක් හදලා delete කරනවා වගේ නෙමෙයි මේ WhatsApp channel එකක් හදලා delete කරනවා කියන්නේ. ඉතින් මේ phone number කියන තැනට ඔයාගේ WhatsApp account එක හදා තියෙන number එක මෙන්න මේ විදිහට type කරගන්න. හරි ඉතින් මගේ number එක මෙන්න මේ විදිහට මෙතෙන්ට ගහගෙන මෙන්න මේ delete කියන එක ටච් කරගන්න මේ දකුණු අත පැත්තේ තියෙන delete කියන එකට මෙන්න විදිහට ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් channel delete කියලා. ඉතින් ඒ මං හදාගත්තු channel එක delete වෙනවාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපේ channel එක තියෙනවා. ඒ කියන්නේ අපේ YouTube channel එකේ WhatsApp channel එක තියෙනවා. ඉතින් ඒකටත් එකතු වෙන්න පුළුවන්. ඉතින් ඒකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්න ඔයාලට පුළුවන් නම් ඒකටත් එකතු වෙන්න. හරි ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා නම් වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න share කරන්න. ඉතින් ඔයාලට WhatsApp channel එක කියන එක නෑ කියලා ඔයාලා කලබල වෙන්න යන්න එපා. ඔයා update එක දීලා සත්‍යයක් වගේ යද්දී ඔයාලට මේ create channel කියන එක හම්බ වෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාගෙම කියලා WhatsApp channel එකක් හදාගන්න. ඉතින් අද වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් channel එක subscribe කරලා එකතු වෙන්න පුළුවන්. ඉතින් com.lk YouTube channel එකේ දිගටම tech සම්බන්ධ වීඩියෝ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මේ වගේ වටිනම වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.